මේ ලස්සනයි. ඉඳ ඉන්න ඕනේ. Hi, welcome back to my YouTube channel. Hello ළමයි, ඉතින් කොහොමද ඔයාලට? අද වීඩියෝ එක මොකද්ද? බලමුකෝ. අද අපේ ඉස්කෝලේ ස්පෝට් මීට්. දැන් මේක බලන්න තමයි අපි ලෑස්ති වෙන්නේ. යද්දි කොහොම හරි පටන්ගෙන ඒත් වැස්ස. ඉතින් මේ පොඩි බබාලා වැස්සේ නම් Singer, Nelum House, lane number 8, number 111, KPGP, Olu House. මේ දෙන්නත් එක්ක තමයි මං ස්පෝට් මීට් බලන්න ආවේ. ඉතින් මං උදේ ගොඩක් වෙලා හිටියා කොහොම හරි මේ දෙන්නා එනකන්. ඉතින් අපි මේ කියව කියව ඉන්නවා. කාලෙකින් යාළුවෝ හම්බෙන්න ඉතින් හරි ආසයි. ඒ කියන්නේ ආයෙමත් ඉස්කෝලේට යන්න අර ඒ කාලෙට යන්න තියෙනවා නම් මාරම ආසයි, දුකයි. යුනිෆෝම් ඇඳලා ඉන්නවා දකිද්දි ළමයි මාර ආසයි අනේ. ඒ කාලේ කොච්චර ෂෝක්ද නේ? අනේ හරි ආස කාලයක් ඒ කාලේ. ඇති බං දැන් ඒක නේද? ස්පෝට් මීට් එකේ කෑලි තමයි ඉතින් තියෙන්නේ ගොඩාක්. ටිකක් දිගයි මේ ටික මං ඉතින් වීඩියෝස් ගත්ත නිසා පෙන්නනවා, දානවා. අපි යන ගමන් මේ ස්පෝට් මීට් එක බලලා. අපි ස්පෝට් මීට් එක ඉවර වෙනකම්ම හිටියේ නැහැ. අපිට තව වැඩ වගේකුත් තිබුණා. ඒ නිසා ඒ ටික කරගන්න ඕන නිසා අපි ආවා. අපි මේ දැන් ශ්‍රියාණි එකට ආවා. ඇඳුම් ටිකක් බලන්න යාළුවටත් උවමනාව තිබ්බා, මටත් උවමනාව තිබ්බා. මේ අවුරුදු දවස්නේ මාරම සෙනඟක් හිටියේ. කොහොම හරි ඉතින් ඇතුලේ වීඩියෝස් නම් ගත්තේ නැහැ. ඊට පස්සේ අපිට බඩගිනි. අපි ආවා කන්න මේ ගරාජ් කැෆේ එකට. ඒක නම් ලස්සනයි. කලින් තිබ්බට වඩා ලස්සන කරලා. ඉතින් මෙතනට ඇවිල්ලත් මේ කියවනවා පිස්සුනේ. අපි ඕඩර් එක දාලා අපි ගොඩක් වෙලා බලන් හිටියා. හැබැයි එනකන් අනේ සෑහෙන වෙලාවක් හිටියා කොහොම හරි. ටිකක් පරක්කු වුණා ඕඩර් එක එන්න. අපිට හම්බුනම කතා කරන්න දේවල්ද නැත්තේ නේද? බලන්නකෝ ඉතින් කියව කියව ඉන්නවා කොච්චර කාලයකට පස්සේද හම්බුනේ. අවුරුද්දක් නෑ ඊට කලින් හම්බුණා නේ. මේ ඔව් ඉතින් ගොඩක් කාලයකට පස්සේනේ ඉතින් අපිට කියවන දේවල් ගොඩායි, ෂෙයා කරගන්න දේවල් ගොඩායි. ඉතින් මේ කියව කියව ඉන්නවා මේකත් පරක්කු නිසා මේකත් බිබී හිටියා ඉතින්. ඒ කොහොම හරි ඕඩර් එක ආවා. අපි කාලා එහෙම ඉක්මනට කෑවා. මොකද අපිට පරක්කු වෙලා තිබුණේ. ඊට පස්සේ ඉතින් මේ ගෙදර යනවා. වීඩියෝ එක ගැන විශේෂ දෙයක් නැහැ. එහෙනම් ආයෙත් හම්බෙමු වීඩියෝ එකකින්. බයි..